හැමදාම හදන සමෝසා වෙනස් හැඩයකින් හදන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. ඉතින් රසලියට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන ගමන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේ සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය පුරුදු විදිහට වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මම මේ සඳහා පාන් පිටි කෝප්ප දෙකක් අරගත්තා. තෙල් කෝප්ප කාලක් අරගෙන තියෙනවා. තව වතුර ටිකක් අපිට අවශ්‍ය වෙනවා පිටි ටික අනා ගන්න. තම්බා පොඩි කරගත් අර්තාපල්ලල, bread crumbs, ලුණු, කහ කුඩු 3-5, සූදුරු, කෑලි මිරිස්, අමු මිරිස්, කරපිංචා, පොඩියට කපාගත් ලුණු. මුලින්ම අපි පිටි ටික අනා ගන්නයි හදන්නේ. මේ විදියට පිටි ටික භාජනයකට දාලා තෙල් ටිකක් එකතු කරනවා. ලුණු සල්පයක් දාලා හොඳට කලවම් කරනවා. දැන් වතුර පොඩ එකතු කරලා මේක හොඳට අනා ගන්න ඕන. මෙන්න මේ වගේ ඩෝ එකක් හදාගෙන මේක විනාඩි 15ක් විතර වහලා තියන්න ඕන. දැන් මේ ඩෝ එක වහලා පැත්තකින් තියලා අපි සමෝසා එකට අවශ්‍ය පිරවුම හදාගමු. දැන් මේ විදිහට භාජනයක් රත් වුණාට පස්සේ ඒකට තෙල් ටිකක් දාගන්න ඕන. තෙල් ටිකක් රත් වුණාම ලුණු ටික එකතු කරලා අමු මිරිස් ටික, කරපිංච ටික දාගෙන පොඩ්ඩක් කලවම් කර ගන්නවා. දැන් මේ වෙලාවේ මම කෑලි මිරිස්, සූදුරු 3-5 සහ කහ ලුණු එකතු කර ගන්නවා. දැන් මේ විදිහට කලවම් කර ගන්න ඕනේ. දැන් මේ වගේ ටෙම්පරා දුනාම තම්බාගත් තල ටික එකතු කර ගන්න ඕන. එකතු කරලා හොඳට මේ විදිහට කලවම් කරන්න ඕන. ඔන්න දැන් අපේ පිරවුම හදාගෙන ඉවරයි. මේ වෙලාවේ මම මේකට bread crumbs ටික එකතු කර ගන්නවා. ඔයාට තියෙනවා නම් bread crumbs වෙනුවට හාල් පිටි ටිකක් වුණත් එකතු කරගන්න පුළුවන්. දැන් අපි අනාගත්ත ඩෝ එක මේ විදිහට soft වෙලා තියෙනවා. අපි දැන් සමෝසා ටික හදාගන්න යන්නේ. මුලින්ම පිටි ටික මේ විදිහට රෝල් කරලා අරගෙන මෙහෙම කෑලි වලට කපා ගන්න ඕනේ. කපාගත්ත කෑලි වලින් එකක් අරගෙන පිටි ටිකක් ඉහලා ගත්ත තැටියක හොඳට තුනී කර ගන්න ඕනේ. දැන් මේ විදිහට තුනී කරගත්තට පස්සේ මේක මේ වගේ හතරට කපා ගන්න ඕනේ. ඊට පස්සේ කපාගත්ත කෑලි වලින් එක කෑල්ලක් අරගෙන මේ වගේ පිහියෙන් මෙන්න මේ විදිහට කපා ගන්න ඕන. හොඳට බලන්න කපන විදිහ. මේ කෙලවරටම කපන්න එපා. දැන් ඔන්න කෑලි හතරම මේ වගේ ඉරි වගේ වෙන්න කපාගෙන තියෙනවා. දැන් මම මේක පැත්තකින් තියාගෙන මේ විදිහට පාන් පිටි ටිකක් වතුර දාලා දිය කර ගන්නවා අපේ සමෝසා ටික අලව ගන්න. ඔන්න දැන් දිය කරගත්ත පිටි ටික ගම් එකක් වගේ මේ විදිහට මේ පිටි එකේ ගා ගන්න ඕන. දැන් කාගෙන ඉවරයි. දැන් හදාගත්ත අල පිරවුමෙන් ටිකක් අරගෙන මේ වගේ හැඩයකට හදා ගන්න ඕන. දැන් මේ විදිහට සිලින්ඩර් එක හැඩයට හදාගත්ත අල ටික මේකේ හරි මැදට තියලා මේ විදිහට අරගෙන මෙන්න මෙහෙම ඔතා ගන්න ඕන. දැන් අනිත් පැත්තත් මෙහෙම තියාගෙන මේ කෙලවර මේ විදිහට අලව ගන්න ඕන. මම දැන් ඔයාලට තවත් හැඩයකට සමෝසා එක හදාගන්න විදිය තමයි පෙන්වන්න හදන්නේ. මුලින්ම මේ විදිහට පිටි ටික තුනී කර ගන්න ඕන. තුනී කරගත්තට පස්සේ මේක මේ වගේ කොටු හැඩයට කපා ගන්න ඕන. දැන් මේ වටේ කෑලි ටික අයින් කරගමු. දැන් මේකේ උඩ කොටසින් මේ විදිහට අඟල් 3ක් විතර ඉතුරු කරලා මෙහෙම තීරු කපා ගන්න ඕන. ඔන්න දැන් කපාගෙන ඉවර වෙලා මේ උඩින් ඉතිරි කරපු ටිකේ අල පිරුම මේ විදිහට තියා ගන්න ඕන. දැන් මෙහෙම මේක මේ පැත්තට හිමින් නවා ගන්න ඕන. මෙහෙම ටිකක් තද කරමින් මේ විදිහට මේ පැත්තට රෝල් කර ගන්න ඕන. දැන් රෝල් කරලා ඉවර වෙලා මේක මෙහෙම රවුමක් වගේ නමා ගන්න ඕනේ. මෙන්න
එහෙම නවලා මේකේ කොන් දෙක අලව ගන්න ඕනේ. දැන් ඔන්න මෙන්න මේ වගේ රවුම් හැඩයට මේක හදාගත්තා. සමෝසා ටික ඔතාගෙන ඉවර වෙලා මේ විදිහට තෙල් එකක් රත් කරගන්න ඕන. තෙල් එක රත් වුණාට පස්සේ සමෝසා ටික මේ විදිහට බෙදගමු. දැන් මේ වගේ golden brown කලර් එකට එනකම් බෙද ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ අපි වෙනස් හැඩ වලින් හදාගත්ත සමෝසා ටික. ඔයාලත් අනිත් දවසේ මේ විදිහට සමෝසා හදන්න.